අයබෝන් ඔයාලා හැමෝටම අද අපි Urban Planting channel එකත් එක්ක එකතු වෙලා ඉන්නේ අලුත්ම විදිහට පෝච්චියක ඉතාලියෙන් කොහොමද තක්කාලි හදාගන්නේ කියලා දෙන්න. හරි. ඉස්සෙල්ලාම ඔයාලට කරන්න තියෙන්නේ හොඳට ඉදිච්ච තක්කාලි ගෙඩියක් අරගෙන මම මේ පෙන්නනා වගේ තක්කාලි පෙති ටික හරහට කපා ගන්න එක. දැන් ඔයාලා බලනවා ඇති තක්කාලි හැට වෙනම ගන්න නැතුව ඇයි මේ විදිහට තක්කාලි ගෙඩියම මේ සඳහා පාවිච්චි කරන්න කියලා. ඒකට හේතුව තමයි තක්කාලි ඇට විතරක් වෙනම අරගෙන හිටවද්දී පැල එන්න ටිකක් කල් යනවා. හැබැයි මේ විදිහට හදන එකේ වාසිය තමයි තක්කාලි ගෙඩියේ තියෙන මාංශල කොටස් එක්ක හිටවද්දී ඒකේ තියෙන ගුණාත්මක සංඝටක නිසා ඉක්මනට ඒ කියන්නේ දවස් 6ක් 7ක් වගේ කාලයක් ඇතුළත තක්කාලි පැල අපිට ගන්න පුළුවන් වෙන එක. දැන් අපි බලමු මේ කපාගත්ත තක්කාලි පෙති වලින් පැල හිටව ගන්න අවශ්‍ය වෙන තවාන හදාගන්නේ කොහොමද කියලා. මම මේ තවාන සකස් කරගන්න පාවිච්චි කරන්නේ දිරා යන කොළරොඩු ටිකකුයි කොම්පෝස්ට් පොහොර ටිකකුයි. ඔයාලට පුළුවන් නම් කොහොබත් ටිකක් මේ සඳහා යොදා ගන්න පැලේට බෝ වෙන දිලීර අවම කරගන්න එක උදව්වක් වෙනවා. දැන් මේ සකස් කරගත්ත මාධ්‍යයට මේ තක්කාලි පෙති ටික මේ විදිහට තියාගන්නවා. ඊට පස්සේ ඒ ටික උඩින් පස් යාන්තමින් මේ තක්කාලි පෙති ටික වැහෙන විදිහට පස් ටිකක් දාගන්න ඕනේ. ඊට පස්සේ සාමාන්‍ය විදිහට වතුර ටිකක් දාගෙන තද හිරු එළිය වැටෙන්නේ නැති තැනක තියාගන්න ඕනේ. දැන් මේ තියෙන්නේ දවස් 7කට විතර පස්සේ තක්කාලි ඇට ටික පැල වෙලා තියෙන විදිහ. දැන් අපි බලමු කොහොමද මේ පැල ටික පෝච්චියක හිටව ගන්න කියලා. මම මේ සඳහා පාවිච්චි කරනවා ටිකක් ගැඹුර තියෙන පෝච්චියක්, කොහොබත් ටිකක්, කොම්පෝස්ට් ටිකක්, දිරා යන කොළරොඩු ටිකකුයි, කෙසෙල් පොතු ටිකකුයි. ඔයාලට පුළුවන් මේ සඳහා තේ මණ්ඩි, ලුණු පොතු වගේ ඉක්මනින් දිරා යන දේවල් ටිකක් එකතු කරගන්න. දැන් අපි මේ විදිහට මාධ්‍ය සකස් කරගමු. මේ වගේ යටටම කොළරොඩු කෙසෙල් පොතු ටිකකුයි දාගෙන ඊට පස්සේ කොම්පෝස්ට් ටිකයි කොහොබත් ටිකයි දාලා මිශ්‍ර කරගෙන මේ විදිහට පෝච්චිය හදා ගන්නවා. ඊට පස්සේ අපේ තවාණෙන් මෙන්න මේ වගේ පස් බුරුල් කරලා මුල් ටික කැඩෙන්නේ නැති විදිහට පස් එක්ක පරිස්සමෙන් පැලේ ගලව ගන්න ඕනේ. දැන් ඔයාලටත් පුළුවන් මම මේ පෙන්නනවා වගේ පැලේ හිටව ගන්න. මේ වගේ එක පෝච්චියක පෝච්චියේ ප්‍රමාණය අනුව පැල කීපයක් හිටව ගන්න පුළුවන්. හැබැයි එක පෝච්චියක පැල ගොඩක් හිටව ගන්න එපා. මොකද එහෙම හිටව ගත්තොත් සාරවත් පළදාවක් ඔයාලට ගන්න බැරි වෙයි. හරි. දැන් අපි පැල ටික හිටවගෙන ඉවරයි. දැන් අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කරගෙන දවස් 2ක් 3ක් විතර හෙවණ තියන්න. ඊට පස්සේ ටිකෙන් ටික පැලේ අවුවට නිරාවරණය කරලා පසේ තෙතමනේ රැඳෙන විදිහට අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කරගන්න ඕනේ.
මේ වගේ ඔයාලට පෝච්චි කීපයක තක්කාලි පැල හිටවගෙන ගෙදරට අවශ්‍ය තක්කාලි වසවිස නැතුවම ඔයාලගේ අතින්ම හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලා අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe button එක click කරලා මතක ඇතුව bell button එකත් click කරන්න. ආයෙමත් දවසක මේ වගේ අලුත්ම වීඩියෝ එකක් සමගින් හමු වෙමු.